යාළුවනේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SLM Tech YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ ගොඩක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ. කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මේ වෙනකොට යාළුවනේ මගේ YouTube channel එකට subscribersලා 122ක් ඉන්නවා. subscribe කරපු හැමෝටම ගොඩක් ස්තුතියි කියනවා. ඒ වගේම ගොඩක් කට්ටිය මගේ channel එක බලලා තිනවා. ඒ වගේම ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තියෙනවා. කට්ටිය බැනලා කමෙන්ට් කරලා තියෙනවා. කට්ටිය හොඳ කියලා කමෙන්ට් කරලා තියෙනවා. කමෙන්ට් කරපු හැමෝටම ස්තුතියි කියනවා. ඉතින් යාළුවනේ අද මම ගේන්නේ PC build එකක්. low budget PC build එකක්. මේ දවස්වල PC part වල ගන්නත් වැඩි වෙලා. යාළුවනේ මම ගේන්නේ අද 18000 වගේ low budget PC build එකක්. හරි යාළුවනේ අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද අපේ PC build එක. හරි යාළුවනේ මුලින්ම මම මේක අපේ PC build එකට processor එකක් තෝරගන්නවා. ඒකට මම මේ NeoView shop එක තෝරගත්තා. use part වලින් තමයි අපේ PC build එක හදන්න යාළුවනේ. මේක යාළුවනේ Core Quad E8400 processor එකක්. මේක රුපියල් 2000ක් වගේ මුල්ලකට අපිට ගන්න පුළුවන්. යාළුවනේ මේ processor එක ගැන කතා කරොත් මේකේ cores දෙකක් තියෙනවා. එතකොට processor speed එක gigahertz 3ක් තියෙනවා. එතකොට cache memory MB 6ක් තියෙනවා. එතකොට bus speed එක 1333ක් තියෙනවා megahertz. මේක තමයි යාළුවනේ අපේ processor එක. ඉතින් යාළුවනේ මම මේකට motherboard එකක් තෝරගන්නවා. මම මේකට තෝරගන්නේ G31 motherboard එකක්. මේකට මම යන්නේ buy korea shop එකට. මේ shop වල link shop වල මේ website වල link මම පල්ලෙහා description එකේ අනිවාර්යෙන් දාන්න යාළුවනේ. මේ තෝඩ යාළුවනේ මේ G31 motherboard එකේ RAM slot දෙකක් තියෙනවා. මේක රුපියල් 2900ක් වෙන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ මම මේකට RAM තෝරගන්නවා. එකට යන්නේ මම NeoView shop එකට. use 2GB DDR2 RAM තමා මම මේකට දාගන්නේ. මම මේකට RAM දෙකක් දාගන්නවා. RAM එකක් රුපියල් 1200යි. තෝ RAM දෙකට 2400යි. මේ අපේ PC build එකට හරියන්නේ යාළුවනේ DDR2 RAM. ඒකින්ද යාළුවනේ මම මේක දාගන්නවා. ඉතින් යාළුවනේ මම මේකට ඊළඟට තෝරගන්නවා VGA එක. මේකට යාළුවනේ ඇත්තටම VGA තිබ්බා අඩුයි. මම සර්ච් කරලා බලව හැටියට VGA තිබ්බා GTS 1GB VGA කාඩයක්. මේක රුපියල් 4900ක් වගේ වෙනවා Shentech.lk කියන වෙබ්සයිට් එකේ. යාළුවනේ අපි තවත් වෙබ්සයිට් එකකට ගිහින් බලමු. mydream.lk කියන වෙබ්සයිට් එකට යනවා. ඒකේ යාළුවනේ රුපියල් 5500ක් වගේ වෙනවා. යාළුවනේ මේ shop ඔක්කොගේම බැලුවාම තේරෙන විදිහට රුපියල් 6000කට විතර මේ දවස්වල ගන්න පුළුවන් වෙයි use VGA කාඩයක් 1GB GTS 450. යාළුවනේ අපේ බජට් එකට හරියන්නේ මේ වගේ VGA කාඩයක්. තව ඉස්සරහට මම දාන්නම් තව ඊට වඩා බජට් තියෙන PC build එකක්. හරි යාළුවනේ ඉතින් මම මේකට DVD writer එකක් තෝරගන්නවා. used IDE DVD ROM එකක් 6 month torrent එකක් තියෙනවා. NeoView shop එකෙන් ගත්තේ රුපියල් 500ක් වගේ වෙනවා මේකට. ඉතින් යාළුවනේ මම මේකට දැන් power supply එකක් තෝරගත්තා. 400 මේක රුපියල් 1600ක් වගේ වෙනවා. මේකත් තෝරගත්තේ Shentech.lk එකෙන්.
යාළුවනේ මේකට දැන් කේසින් එකක් බලමු. කේසින් එකට කේස් එකක් අපි මේකට දාමු. මෙන්න මේ වගේ කේසින් එකක්. එතකොට යාළුවනේ මේකේ මිල රුපියල් 20000ක් වගේ වෙයි. මේ තියෙන්නේ අපේ බ්‍රෑන්ඩ් නිව් PC කේසින් එකක්. මං හිතනවා මේ කේසින් එක අපිට හොඳ වෙයි කියලා. හොඳ කේසින් එකක් යාළුවනේ මේක. මේක අපිට රුපියල් 2950කට වගේ ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙහෙම තමයි යාළුවනේ අද අපේ PC බිල් එක වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට මීට වඩා අඩු බජට් එකකට යනවා නම් මේ වගේ රුපියල් 1000ට තියෙන PC කේසින් තියෙනවා. ඒකත් දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න. ඉතින් යාළුවනේ අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අපි ගිහින් එන්න.